शुभ दवसक हेमोटम अदापि कथाकरण हदन्नि मिलिंद प्रश्ने गन कथाकरण वीडियो मालावे तुंगिनि कोटस गन कथाकरण इति मे गन कथाकरण कलिं तामत अपगे यक् प्रोडक्शन यूट्यूब नालिकाव सब्सक्राइब कल्ला नत्तम सब्सक्राइब कल्ला बेल सलकनु बन्न अमतक करन्न नेपा ए वगेम मे वटिना धर्मदानमे वीडियोव नोदन्ना अयट दनगन्न शेयर करन्न अमतक करन्न नेपा एनं अपि वेडि कथा नेतुव मे गन कथा करमु हतरवेनि प्रश्ने तमयि विश्वांतर पृथ्वी कंपा प्रश्न मिलिंद रजु मेन्न मेहेम आनु स्वामीन महापोलव करुणु अटक निसा कंपा वीम सिद्ध वेनवा ए कियन्ने बोधिसत्वयन मौकुस इपदीम बिहिवीम बुदुवीम दमसद्देसीम आयु संस्कारयन अत्हरीम पिरिनुवंपैम वातय चंचल वीम सह महानुभाव संपन्न श्रमण श्रमणयन आपो कसनेट समवदीमेदी कंपा वेनवा एहेमनम विश्वांतर रजु दरुवन दंदीमेदी महापोलव हत्वर कंपावने कोहमद कियला मिलिंद रजु आहनवा मेकट नागसेन महारातंगवांस मेन्न मेहेम पिलितुरु देनवा महाराज दंदीम निसा दिट्टदम्म वेदनीय वशेन मिलवदीम विपाक लभू सद्देनेक इन्नवा बिंबिसार रजुट गेनयन मल बुदुरजान वांसेट पुदा महासैप लभू सुमन मलमाला करु गमनक यन विट अंबुव सह तमन वरिन वर पोरवा गेनयन एकम सलुव बनहला बुदुरजान वांसेट पूजा करला ए दवसेम नोयक सैप लभू एक साटक बंगुना एवगेम अनुंट बलमेहवर करमिन जीवत्व सिटियदी सरियुत तेरुंट दंदी सिटु सैप लभू पूर्ण एवगेम यववलिं कल आहारयक बुदुरजान वांसेट पुदा इदाम ए कुसल बलेन कोसल रजुट अगमेसिय वेच्च मल्लिका देवी तमंगे निवसट वेडम कल कसैन महातेरुं एतुलु संगया अटनमा दक पिदीमट दयाक नैति निसा तम कोंडय मसुरं अटकट विकुना एयिन दंदी ए कुसल बलेन उदेनी रजुगे अगमेसिय वेच्च गोपाल माता केन दुप्पत सिटुदु रोगातुर तेरनमकट कलवावल मस्कपा दंदी मरणासन्नव सिट बुदुरजान वांसेव दकिनकोटम निरोगीव बनहला सोवान वेच्च सुप्पिया महा उपासिका कैवुमक इने तवागेन दियट यन विट बुदुरजान वांसेव दकला ए कैवुम पुदला बन अहला सोवान वेच्च पुन्ना दासी मे आगे मे कीर्तिय देवी मिनुसुन अतर पवा इता इहरीन कीर्तिय पैतिर गिया एत मौन दंदेन कालेदी महापुलो कंपाउने ने वेसंतर राजतुमा सिल्वते इतुमा दंदुन्ने रागेन द्वेषेन मोहेन मान्येन वैरदी दकीमेन नमे दान पारमिताव पुरनु पिनिसाय तमंगेन दने इल्लागेन पैमनि याचकियान कैमिति पारिद्देन दने लबेमेन सतुरुनवा दकिनु पिनिसाय इतुमा दंदुन्ने भव संपत्तिय पतला नमे धन संपत्ति पतलात निमे अनुंगे सित गन्ना पिरिसात निमे आयुष वर्ण सेप बलयन लबनु पिनिसात निमे इरिवर बलय लबनु पिनिसात निमे दूपुतुं अंबुवान लबनु पिनिसात निमे उतुं बुद्धत्वे पता पमनक्म वेस्संतर रजु दंदुन दवसा बुदुरजान वांसे मेहम देशना कला महानेन मा वेस्संतर लेस उपन कल बुदु बव पता जालिय कृष्ण जिना कियन दरुवंद मद्री देवियवद आलयक नेतुवम दंदुन्ना कियला उन्वांसे देशना कला वेस्संतर रजु लोके किसकेनेट्ट देन्न बेरी दान वस्तुन आलयक अत्थरला दान देन विट ए गुण संभारय दरागत नोहेकिव वाते कंपा उना वाते कंपा उनाम जलयक कंपा उना जलय कंपा उनाम महापोलवत कंपा उना उदाहरणयकिन कियनवनम सहल भाजनयक लिपे तबू विट गिंदर पलमुव भाजनय रत् करवनु रत्तु भाजनय जलय रत् करवनु ए हरियट रत्तु जलय सहल रत् करवनवा वगे मे महापोलव जलय पीटा तिबेनु ए जलय वाते वाते हिस अवकाशे पीटा तिबेनु महाराज लोके पुष्पराग वैरोडी इंदुनिल्लादि वशेन बहु मणिकल तिबुना मे सियलु माणिक्यन इक्मवला चक्रवर्ती रजुगे चक्रवर्ती माणिक्य रत्नय अग्रभव कियनवा ए हाट पसम आलोकमत् करनवा ए वगेम मे लोके यम्किसि दानयन तियनवना बुदुरजान वांसे जीवमान काले कोसल महाराज दुन असदुष दानय ए सीलु दानयन अतरिन उतुम्म वेनो ए सीलु दानयन इक्मवा वेस्संतर रजुगे महादानय अग्रय कियला किनु लबनो वेस्संतर रजु अट हैवरिदि वियेदि बुदु बव पता जीवित परित्यागे क्रीमट सितु मोहतेद बमुनंट अताव दंदुन विटद रजसेप अत्थरला तपसट यन विटद पूजकयाट दरुवन्व दंदुन विटद महालु बमुनु वेशेन आपु शक्रयाट
මදිරිදේවිය දන් දුන් විටද වංගගිරියට පැමිණි සියලු නෑයම්ගේ දුක්ගිනි නිවාල වූ විටද ජයතුරා කියන තමන්ගේ නුවරට පැමිණිලා තවත් දන් දෙමි කියලා හිතූ මොහොතේද මේ මහ පොළව හත්වරක් කම්පා වුණා කියලා නාගසේන මහරහතන් වහන්සේ දේශනා කළා. පස්වෙනි ප්‍රශ්නය තමයි සිවි රාජ ප්‍රශ්න. මිලිදු රජු මෙහෙම අහනවා. ස්වාමීන් සිවි මහරජු විසින් අන්ධ වූ යාචකයෙකුට දෙයස් දන් දුන් බවද අන්ධ වෙච්ච සිවි රජු හට නැවත දිවක්සා ඇස් උපන් බව කියනවා. ඒක සිද්ධ වුණේ කොහොමද කියලා රජු අහනවා. ඒකට පිළිතුරු වශයෙන් නාගසේන මහරහතන් වහන්සේ මෙහෙම පිළිතුරු දෙනවා. මහරජ සිවි මහරජු විසින් රජ සැවතින් යුත් ජීවිතයේදී කිසිම ලෝභයකින් තොරව අන්ධ බමුණෙක් වගේ ඇවිත් දෙයස් ඉල්ලු සක් දෙවිඳුට බුදු බව පතා තම දෙයස් උගුල්ලා දන් දුන්නා. ඇස් දන් දුන් සිවි රජු තම දාණය ගැන බොහෝ සතුටට පත් වුණා. එම ප්‍රීතිය දින ගණනාවක් පැවතුණා. නැවතත් සිවි රජු වෙත ආපු සක් දෙවිඳු බෝධිසත්වයන් වහන්සේ ඔබ විදින වේස දැක මම දෙව්ලොව සිට පැමිණියෙමි. ඒත් ඔබට ඇස් දීමට මට නොහැකි. ඔබ වහන්සේ දුන් දාන බලයෙන්ම නැවත ඇස් ලැබෙනු මැනවි කියලා සක් දෙවිඳු පැවසුවා. එවිට සිවි රජු ඇස් දන් දීමෙන් මට බොහොම ප්‍රීති සොම්නස් ඇති වුණා. මේ සත්‍ය අනුභවයෙන් මට දිවස් ලැබේවා කියලා සත්‍යක්‍රියා කළා. එවිට බොහෝ දුර පෙනෙන දිවස් මේ බෝධිසත්වයන් වහන්සේට එම නැත්තම් මේ සිවි රජුට ලැබුණා. මහරජ මාංශ ඇස නැති වී ගිය විට නැවත එහි පෙනීමක් ඇති වෙන්නේ නැහැ. සිවි මහරජුට ලැබුණේ භාවනාමය දිවසක්. භාවනාව දියුණු කිරීම තුලින් ලැබුණු පෙනීමක් කියලා නාගසේන මහරහතන් වහන්සේ දේශනා කරනවා. අයවැනි ප්‍රශ්නය තමයි ශාසනායු ප්‍රශ්න. මිලිදු රජු මෙහෙම අහනවා. ස්වාමීන් බුදුරජාණන් වහන්සේ ආනන්ද මහතෙරුන්ට වසර 5000ක් සද්ධර්මයේ පවතින බවට දේශනා කළා. එහෙමනම් සුබද්ද පරිබ්‍රාජකයාට පිරිනුවන් පාන කාලයේදී මාගේ ශාසනයේ භික්ෂූන් මනාලෙස ප්‍රතිපත්ති යෙදෙන්නේ නම් රහතුන්ගෙන් ලෝකේ හිස් නොවේ කියලා දේශනා කළේ ඇයි කියලා රජු අහනවා. රජුගේ මේ ප්‍රශ්නයට නාගසේන මහරහතන් වහන්සේ මෙහෙම පිළිතුරු දෙනවා. මහරජ බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කළා. ආනන්දේ කාන්තාවන් ශාසනයේ පැවිදි නොවුනොත් නම් වසර දහස දහසක් සද්ධර්මයේ පවතිනවා. නමුත් දැන් සද්ධර්මයේ පවතින්නේ වසර 5000ක් පමණයි කියලා දේශනා කළා. මෙහිදී බුදුරජාණන් වහන්සේ ශාසනයේ විනාශයේද ඉතිරි වූ ශාසනාංශයේද දෙවි මිනිසුන්ට දේශනා කළා. එය උපමාවකින් කියනවා නම් හරියට යම්කිසි විපතකින් වස්තුව විනාශ වූ මිනිසෙක් මාගේ මෙතරම් වස්තුවක් නැති වෙලා ගියා ඉතිරි වූ වස්තුව මෙච්චරයි කියලා පෙන්නලා කියනවා වගේ. එසේම සුභද්‍ර පරිබ්‍රාජකයාට මාගේ භික්ෂූන් මනාලෙස වාසය කරනවා නම් ඒ කියන්නේ සීල සමාධි ප්‍රඥාවේ හැසිරෙනවා නම් ලෝකීය රහතුන්ගේ හිස් නොවේ කියලා නිර්මල වූ ශාසන ප්‍රතිපත්තිය දේශනා කළා. සිසිල් ජලයෙන් පිරුණු විලක් තියෙනවා නම් නිරන්තර වැස්සෙන් එය නිතර පිරියනවා නම් ඒ විලේ වතුර හිඳින්නේ නැහැ වගේ ඇවිලෙන ගිනි ගොඩකට නැවත නැවතත් වියලි තනකොළ ගොම නැරටි දැමූ විට එය වඩාත් ඇවිලෙනවා වගේ. මෙසේ බුදුසසුන ප්‍රතිපත්තිය මුල් කරගෙන බබලනවා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා කාලයක් යනතුරු භික්ෂුන් වහන්සේලා රහත් බව ලබනවා. කල්යාමේදී එසේ රහත් බව ලැබීමට නොහැකි වෙලා අනාගාමී වෙනවා. ඊට පස්සේ සකෘදාගාමී වෙනවා. ඊට පස්සේ සෝවාන් වෙනවා. ඉන්පසු අවසන් සෝවාන් ලාභියාගේ ජීවිතයේ ඡය වීමෙන් ධර්මය අවබෝධ කර ගැනීම හෙවත් අධිගමණය අතුරුදහන් වෙනවා. පසුව භික්ෂුන් මාර්ගඵල අවබෝධ කරගත නොහැකිව ශීලය විතරක් ආරක්ෂා කරනවා. ඉන්පසු ශික්ෂාපද පමණක් රකිනවා. තවත් කල්යාමේදී කුඩා කුඩා ශික්ෂාපදද කඩ කරන්නට පටන් ගන්නවා. වරදක් දැක්කත් එකිනෙකාට චෝදනා නොකර ගන්නවා. මෙසේ සමත විදර්ශනා ආදී භාවනා නොකරන සිල් පිරිසුදු නොකරන භික්ෂූන් ඇති වෙනවා. තමන්ගේ ශිෂ්‍ය හිමිවරුද සිල් රකීමට සහ භාවනා කිරීමට අසමත් වෙනවා. ඒ උපසම්පදාව ලබනවා. පාපයට බැස සිටින එම භික්ෂූන් ධර්මයට කන් නොදෙන අතර ධර්මයේ තේරුම් ගන්නේ නැති වෙනවා. ඉගෙන ගන්න ඕන නැති දේවල් ඉගෙන ගන්න අතර ධර්මයේ ඉගෙනගෙන භාවිතා කළ යුතු බව නොසලකා හරිනවා. ශාසනය ලිහිල් කරගෙන සිව්පසය වැඩි කර ගැනීම පිණිස පිළිපදිනවා. ඔවුන්ගෙන් අන්තිම භික්ෂුවගේ ජීවිතයේ ඡයවීමෙන් ප්‍රතිපත්තියෙහිවත් ධර්මයේ පිළිපැදීම අතුරුදහන් වෙනවා. අනාගතයේ රජදරුවෝ ඇමතිවරු සහ රටවැසියෝ අධර්මිෂ්ඨ වෙනවා. කලට වැසි නොලබනවා. ගොවිතැන් පාළු වෙනවා. සිව්පසය දිය නොහැකි වෙනවා. භික්ෂූන්ට ඉන්පසු බුද්ධ වචනයවත් උගන්වන්නට බැරි වෙනවා. තමාටවත් මතක තබා ගැනීමට නොහැකි වෙලා අටුවා හැර පාලි ධර්මයේ විතරක් දරනවා. පාලි ධර්මයේද දැරිය නොහැකි වෙනවා. අභිධර්ම පිටකය පිරිහෙනවා.
විනයක් පිරිනමන යම් කිසි දවසක ධර්මිෂ්ඨ රජෙක් අහසින් බැදි පියල්ලක් ඇතුක පිට තබා බුදුදහමින් සතර පදයක බණක් කියන කෙනෙක් ඉන්නවනම් මේ සීල වස්තුව ගන්න කියලා තුන්වරක් නూరు වටේ ගියත් ධර්මයේ දන්න කෙනෙක් නැති නිසා ශෝක වෙලා හඬනවා ඒ දවසේදී ප්‍රාප්ති ධර්ම හේවත් ධර්මයේ ඉගෙනීම අතුරුදහන් වෙනවා කල්යාමේදී මහණුන් කුඩා කහපාට රෙදි කැබැල්ලක් හිසේ හරි අතේ හරි බෙල්ලේ හරි බැඳගෙන අපි උපසම්පදාව ලැබුවා කියලා අඹු දරුවන් සමග කුෂි කර්මයෙන් වෙලදාමින් ජීවත් වෙනවා මිනිස්සු ඒ දුසිල් පවිතු මහණුන්ට කුසල්පතා සාංගික කර දාණය දෙනවා කොහොම නමුත් ඒ දාණය උනත් ඒ කාලයේදී අනුසස් සහිතයි පසුව විවිධ වැඩවල යෙදෙන ඔවුන් මේ කහ කඩ රෙද්දෙන් වැඩක් නැහැ කියලා ඒකත් කඩා දානවා අන්න එවිට මහාන වේශයේද අතුරුදහන් වෙනවා බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතු වසර 5000ක් පවතිනවා පූජා සත්කාර නොලබන ධාතුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨාන බලයෙන් පූජා සත්කාර ලබන ස්ථානවලට ආසෙන් වඩිනවා තවත් කාලයක් යාමේදී හැම තැනකින්ම පූජා සත්කාර ලැබෙන්නේ නැති වෙනවා එවිට ලෝකේ වැඩ පිණිස විසිර පවතිනට අදිෂ්ඨාන කළ ඒ සියලු ධාතුන් වහන්සේලා මහා බෝ මැඩට වැඩම කර බුද්ධ රූපයක් නැවෙනවා එය දකින දෙවිවරු සහ බ්‍රාහ්මයන් අද බුදුරජාණන් වහන්සේගේ ධාතු පරිනිර්වාණය සිද්ධ වෙනවා කියලා මහා සංවේගයකට පැමිණිලා විවිධ පුද පූජා පවත්වනවා එවිට බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨාන බලයෙන් එයින් නැගෙන ගින්නෙන් ඒ හැම ධාතු කොටසක්ම ආදාණය වෙලා දැවි යනවා අන්න ඒ දවසේදී ශාසන ආයුෂයේ ගෙවි අවසන් වෙනවා ඉන්පසු මෛත්‍රී බුදුරජාණන් වහන්සේට අදාළ ශාසන කාලයට ලෝකේ නිර්මාණය වීමට පටන් ගන්නවා ඉතින් ඔන්න අදත් අපි මිලින්ද ප්‍රශ්නයේන 4 වන සහ 5 වන සහ 6 වන කියන ප්‍රශ්න ගැන සරලව ඔයාලට පැහැදිලි කළා. ඉතින් තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. තවත් දවසක තවත් ප්‍රශ්න කීපයක් ගැන අපි කතා කරමු. ඉතින් මේ වටිනා ධර්ම දානමේ වීඩියෝව නොදන්නා අයට දැනගන්න ෂෙයා කරලා ඔබත් ධර්ම දානමේ කුසලයක් ඇති කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් සල්කන ඔබන්නත් අමතක කරන්න එපා. අදට එනම් අපි සමුගන්නම් ඔබ සියලුම දෙනාට සුබම සුබ දවසක්